වටලප්පන් කරන කට්ටිය ඇවිල්ලා මේ අර රහයි මේ අක්කයි වටලප්පන්. මේ කොහේ කලාව වටේ නේ? මේ වෙන කලාව නේ බං. කලාව නේ. කලාවේ වටලප්පන් කරනවා ඔන්න කට්ටියම. ඔව්. අර රහයි. මම කියන්නේ වටලප්පන් ගැන. හැමෝම කාලා මෙතන යන්න අක්කා සපෝට් එකක් දෙන්න. ගෙදර හදන හොඳ වටලප්පන් තියෙන්නේ. රහයි අච්චාරු තියෙනවා, තව තව දේවල් තියෙනවා. අද මේ චිලි පේස්ට් තියෙනවා. චිලි පේස්ට්. ඒක නෙල්ලි තියෙනවා. බයි මෙව්වා. වෙරළු වෙරළු අච්චාරු මේක තියා මේ ඉතුරු දාලා දෙනවා නිකන් සුපිරි. ඔන්න ඕකයි තත්ත්වය. ඔව්. ඇවෙන්ජර්ස් කිව්වම 120ක් දෙනවා. අඹ කෑල්ලක් කන එකෙක් ඉන්න අපි කාලා බලමු අඹ කෑල්ලක් කොහොමද කියලා. යන්. නියමයි. සුපිරි. ඔය කඩේ ඉවර කරන්න ගන්න අපේ කට්ටිය කියලා. කඩේ වහනවද? අද වේලාසන එළිය වේලාසන ගෙදර යනවා ගන්නේ කඩේ ඉවර කරලා ඉන්න තමයි තියෙන්නේ.